ආයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් ඔයාලට මම අරන් ආවේ ඕවර්න්ඩ මෙතඩ් එකක් මේක. මම ඔයාලට මේ මාකට් volatility index 10 25 50 75 100 කියන මාකට් පහේම මම කරලා පෙන්නනවා එකම වෙලාවේ. එකම වෙලාවේ මේ මාකට් පහේම එකම වෙලාව කියන්නේ ඒක දිගට මේ මාකට් පහේම ට්‍රේඩ් දෙක ගානේ දාලා ඒ ට්‍රේඩ් 10ම වින් කරලා පෙන්නනවා. ඉතින් මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පොඩ්ඩක් අවුල් වෙලා තියෙන. ඒ හින්දා පොඩ්ඩක් ඩික් එකක් පහුවෙලා වැටෙන අවස්ථාවල් තියෙනවා. ඒත් ඕගොල්ලන්ට පුළුවන් ඒක පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා පස්සට අරන් බලන්න. මම ඒකෙන් ඔයාලව රවට්ටනවා වගේ හිතෙනවා නම් එහෙම දෙයක් නෙවෙයි මෙතන වෙන්නේ. මගේ ඉන්ටර්නෙට් එක ස්ලෝ ටිකක් පාවිච්චි කරන. ඉතින් ඒ හින්දා ටික එකක් පහුවෙලා තමයි වැටෙන්නේ. මම ඒ හින්දා ගොඩක් කරාට ලොස් වෙන අවස්ථාවලුත් තියෙනවා. නමුත් මේකෙදි මම අනිවාර්යයෙන් වින් කරලා පෙන්නනවා. ඒ වගේම ටික එකක් පාස් වෙලා වැටුනොත් අනිවාර්යෙන්ම ඔයාලා එතන පොඩ්ඩක් වීඩියෝ එක පස්සට අරන් බලන්න. මේ පාස් වෙලා වැටුනොත් අනිවාර්යෙන් ඊට කලින් අංකයට වැටුනොත් අනිවාර්යෙන් වින් කරනවා. මම ඔයාලට මීට කලින් වීඩියෝ වලත් පෙන්නලා ඇති එහෙම. ඉතින් මේක ඕවර්න්ඩ කියන මෙතඩ් එක ලාස්ට් ඩිජිට් එක දාගන්නේ අපි 7. මේකෙදි අපි කරන්නේ 789 789 කියන ඉලක්කම් වලින් දෙකක් එක දිගට එකවර ආවොත් අපි ට්‍රේඩ් එකකට යනවා. ඒ කියන්නේ 8 ඇවිල්ලා 9 ආවොත් අපි ට්‍රේඩ් එකට යනවා. මේක ලාස්ට් ඩිජිට් එක 8 දා ගන්නවා නම් ගොඩක් හොඳයි. එතකොට ගොඩක් දුරට ඔයාලා දාන හැම ට්‍රේඩ් එකක්ම වින් කරන අවස්ථාවක් තියෙනවා. මම දැන් ට්‍රේඩ් 10ක් ඕගොල්ලන්ට දාලා පෙන්නනවා. වින් කරලා පෙන්නනවා. ඒතර මතක තියාගන්න මේක කරන්නේ අන්තිම ඉලක්කම අනිවාර්යයෙන්ම 9 8 අනිවාර්යයෙන්ම එන්න ඕනේ එක දිගට. ඒ කියන්නේ එක ළඟ දැන් එක ළඟ 8 ඇවිල්ලා 9 එන්න ඕනේ. එතකොට තමයි අපි ට්‍රේඩ් එකක් පර්චේස් කරන්නේ. ඩියුරේෂන් එක 1 ටික් දාගන්නේ. මම මෙතන වෙන එකක් කර කර හිටපු ඉඳලා තමයි ඔන්න ආයෙත් මුලින් ඉඳන් ආගන්න. volatility 100 index එකේ පුළුවන් 25 50 75 100 ඔක්කොගෙම 10 index එකේ ඔක්කොගෙම පුළුවන්. ඕවර්න්ඩ එකකින් අපි ට්‍රේඩ් දාන්නේ. ඩියුරේෂන් එක ටික්ස් 1යි ලාස්ට් ඩිජිට් එක 8. අපි ට්‍රේඩ් දෙකක් දානවා 10 එකේ 25 එකේ 2යි 50 එකේ 2යි. එහෙම මාකට් පහේම ට්‍රේඩ් දෙක ගානේ දානවා. අනිවාර්යයෙන්ම වින් කරන්න පුළුවන් කිසි දෙයකට බය නැතුව. මේ USD එකක් දෙකක් පහක් හරි කමන්නේ දාන්න කිසි දෙයකට බය වෙන්න එපා. අනිවාර්යයෙන්ම මේක වින් කරනවා. එක දිගට සාමාන්‍ය එක ට්‍රේඩ් එකක් දාලා ටිකක් වෙලා ඉඳලා විනාඩියක් විතර ඉන්න පුළුවන් නම් හොඳයි. මම නම් එච්චර වෙලා ඉන්නේ නැහැ. මොකද වීඩියෝ එක දික් වෙන හින්දා සාමාන්‍ය මම අවශ්‍ය වෙලාව බලලා මම ට්‍රේඩ් ටික දාලා පෙන්නන්නම්. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. මම දැන් ට්‍රේඩ් ටික දාලා එහෙම වීඩියෝ ඉවර කරනවා. මේක හොඳට කල්පනාවෙන් කරන්න. මේකේ අනිවාර්යෙන්ම ලාස්ට් ඩිජිට් එක අනිවාර්යෙන්ම 8යි 9යි එකවර එක පෙළට එන්න ඕනේ. ඔන්න මේ ආවා 8 9 ආවා. දැන් ට්‍රේඩ් එකට ගියා නම් 7 ආවේ. ඒක වින් කරන්න තිබ්බා. ඉතින් අන්න ඒ වගේ තමයි මේක කරන්නේ. කල්පනාවෙන් කරන්න. මේ මාකට් පහේම කරන්න පුළුවන්. මම එකවර දැන් මේ මාකට් පහේම කරලා පෙන්නනවා. එහෙනම් මේක බලන්න කරන්න. මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ වීඩියෝ එකක් බලනවා නම් මේ වගේම ප්‍රයෝජනයක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න සහ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. මොකද මම මේවා ඔයාලට නොමිලේ කියලා දෙන්නේ YouTube එකෙන් ඔයාලගේ data ටිකක් විතරයි කැපෙන්නේ. ඒ හින්දා ඒ ඔයාලා ගන්න දැනුමට ප්‍රතිඋපකාරයක් විදියට මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාලා මේක කරලා සාර්ථක වුණා නම් කොච්චරක් සාර්ථක වුණාද කියලා අනිවාර්යයෙන්ම දාන්න. ඔයාලා ලොස් වුණා නම් ඒකත් දාන්න. මම ඊට පස්සේ ඔයාලට කියන්නම් ලොස් වෙන්න හේතුව මොකද්ද? ඒකට උත්තරයකුත් අනිවාර්යයෙන්ම දෙන්න. ඕන දෙයක් අහන්න. ඔයාලා අහන ඕනම දෙයකට මල ළඟ උත්තර තියෙනවා. දැන් මීට කලින් කට්ටිය මං ඩිමෝ account එකේ ට්‍රේඩ් දාලා පෙන්නනවා කියපින්න තමයි මම මේ හැම ට්‍රේඩ් එකක්ම USD account එකේ මගේ දාලා පෙන්නන්නේ. මෙන්න refresh කරලා පෙන්නන්නම්. මගේ USD account එකේ තමයි මම ට්‍රේඩ් දාලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. එහෙනම් අපි යමු
කොහොමද මේක ට්‍රේඩ් දාන්නේ කියලා බලන්න.